지금 몇 시예요? 지금 몇 시예요? දැන් වෙලාව කීයද? 지금 7시 42분입니다. 지금 7시 42분입니다. දැන් වෙලාව 7:42යි. 42 42යි. කොරියානු භාෂාවෙත් අපි වෙලාව කියනකොට අපිට අවශ්‍ය වෙනවා ඉලක්කම් ගණන් කරන කොරියානු ක්‍රමය සහ චීන ක්‍රමය කියන දෙකම. මෙතනදී පැය ගාන අපි ගණන් කරනකොට කොරියානු ක්‍රමයත් විනාඩි ගාන අපි කියද්දී චීන ක්‍රමයත් භාවිතා කරනවා. එතකොට කොරියානු ක්‍රමයට අපිට අවශ්‍යම වෙන ඉලක්කම් පරාසයක් තියෙනවා. 1 ඉඳන් 12 දක්වා ඉලක්කම් අපි කොරියානු ක්‍රමයට මතක තියාගන්න ඕන මේ වෙලාව කියනකොට. අපි බලමු 1 සිට 12 දක්වා කොහොමද අපි කොරියානු ක්‍රමයට ගණන් කරන්නේ නැත්නම් ඉලක්කම් කියන්නේ වෙලාව සම්බන්ධයෙන් කියද්දි. 1 하나 2 둘 3 셋 4 넷 5 다섯 6 여섯 7 일곱 8 여덟 9 아홉 10 열 11 යොල් හනා එහෙම නැත්නම් යොරානා. මෙතනදී යොල් හනා එහෙම නැත්නම් මේ යොල් හනා කියන එක යොරානා විදිහට අපිට කියන්න පුළුවන් හේතුව තමයි යොල් කියන එකේ අල්ලා යන්න ව්‍යංජනය, හනා කියන එකේ හ එකතු කිරීම ආ ස්වරය සමග එකතු වෙනවා. එතකොට මේ හ කියන ව්‍යංජනය මෙතනදී ශබ්ද වෙන්නේ නැතුව යනවා. ඒ නිසා තමයි යොරානා විදිහට උච්චාරණය කරන්නත් පුළුවන්. එතකොට 11 යොල් හනා එහෙම නැත්නම් යොරානා, 12 යොල් තුල්, යොල් තුල්. මෙන්න මේ ඉලක්කම් 12 අපිට අවශ්‍ය වෙනවා වෙලාව කියනකොට. ඊළඟට විනාඩි ගාන අපි කියද්දි චීන ක්‍රමය තමයි භාවිතා කරන්නේ. එතනදී ඉල් ඊ සම් සා ක්‍රමය භාවිතා කරනවා. අපි වෙලාව කියනකොට විනාඩි ගාන කියද්දි. ඔය විදිහට තමයි කොරියානු භාෂාවේ වෙලාව කියනකොට පැය 12ට අදාළව ඉලක්කම් අපි ගණන් කරන්නේ කොරියානු ක්‍රමයට.